හයි කොහොමද ඉතින් තාව බ්ලොග් එකක් තමයි ගෙනල්ලා තින්නේ. අද මේ බ්ලොග් එක ගෙනල්ලා තින්නේ ඇනිවත් ඉඳන්. ඒ කියන්නේ මේ නූරෙන් ඉඳන් තමයි ගෙනල්ලා තින්නේ. ඉතින් මගේ පරණ බ්ලොග්ස් බලලා දිනනවා ඔයාලා දන්නවා ඇති ඇනිවත් ඉන්නේ අපි පුංචි. ඉතින් අද එහෙ ඇවිල්ලා ඉන්නේ. අද මෙහි තියෙනවා දාන ගයක් තියෙනවා. ඉතින් ඒකට යන්න කලින් ඔයාලා මගේ සෝෂල්ස් තියෙනවා. කැමති නම් ගිහලා ෆලෝ කරන්න. අනිත් channel එක තියෙනවා මයි හබ් එක ඩිල්ෂන්ස් පොඩ්කාස්ට් එක තියෙනවා. කැමති නම් ගිහලා අහන්න. එහෙනම් අපි යමු බ්ලොග් එකට. දැන් මට තියෙනවා පුරු ටිකක් උස්සන්න. දැන් කවුරු කෑවද? නෑ කෑවේ නෑ ඔයාලා කන්න මොන කන්න මේ කප් එකක් දාලා. හැබැයි ඒක මේ බෝ කරන්න එපා ඔයාලා කාලේ යන්න. දැන් මන්නම් අර වගේ ඈත කඳුවල ගෙවල් හදන්න මාරම් බයයි අයියා. මේ අර ඈත අර ජීවිතේට ඉන්නේ වගේ නේ මෙහෙම බෑවුන් තිනේ වල. මොකද වෙන්නේ? කටලට් තියෙනවා. හරි යා. මේ බුදු පුජාට තිබ්බද? වස්වදී හැබැයි. එහෙම වදිනවා නම් ඒ මට අවුරුදු ගානක ඉඳන් වස් වැදිලා එන කාලේ ගිහිල්ලා. කෑවද ඔයාලා? වාන් කෑවා. කෑවා. අපච්චි රාමයන්ද? එනවා. සී අතර චුට්ටා දෙන්න. රයිට් බොයිස් ඉතින් මේ තින්නේ අපේ සීයා කෙනෙක්ගේ ලෑන්ඩ් ක්‍රූසර් එක. ඔයගොල්ලෝ දන්නවද? මම හරි ආසයික ලෑන්ඩ් ක්‍රූසර් වලට සහ ක්ලාසික් වාහන වලට මාර ආසයි. එතකොට ක්ලාසික් ලෑන්ඩ් ක්‍රූසර් එකක් වුණාට පස්සේ ඉතින් මේක ඇවිල්ලා මට ආයි සුප්‍රීම වාහනයක් තමයි. මේක අපි 100ට වයස 82ක්. එයා 82ක් වෙලා රත්නපුරේ ඉඳන් නුවරට ඩ්‍රයිව් කරගෙන එනවා. ඉතින් කිලෝමීටර් 110ක් විතර. ඉතින් මේ ඒ වගේ එලවන්න පුළුවන් වාහනයක් තමයි මේක. වව්වා. සුප්‍රී වාහනයක් මාර ලුකින්. මම ගත්තේ 2004 කවුද ආරම්භයක් ලක්ෂණයි. මට නම් හොඳටම බඩගිනි බොයිස්. මං ආව හොරෙන් කන්න. කැවුමකටයි කට්ලට් එකටයි ෂොට් එක දුන්නා. ඕකේ මං හොයාගත්තා view එකත් එක්ක කන්න හොඳ ජොලිය කන්න පුළුවන් තැනක්. තිය. මං ඉතින් ගෙදර යනවා. මේක සාක්කේ දාගන්න බෑ. කවුද ඔයා දෙලවන්නේ? යස් මන් තමයි. පාරේ මිනිස්සුන්ට බුදු සරණයි දෙන්නේ. මේ වීඩියෝ එකට දාන්න මොකද තියනවද ගල්? මම මැනික් ගල් ගැන වීඩියෝ සීරීස් එකක් කරනවා කිව්වනේ. රයිට් ඉතින් අපිට තව ඕන වෙනවා ටෝච් එකක්. ඔප්ටිවයිස් එක ගන්න ඕනේ නැහැ. තාම ස්පේන හින්දා මම ඔයාලට කියලා දෙන්න මැනික් ගල බැලීමේ බේසික්ස් මොනවද කියලා. මෙහෙම මැනික් ගල ගතට පස්සේ මේක ඇතුලේ තියෙනවා ක්‍රැක්ස්. ඒ කියන්නේ ඩැමේජ් වෙච්ච තැන් තියෙනවා. එතකොට මැනික් ගල ගන්න කෙනා බලන්න ඕනි මේ ගලෙන් අපිට කොච්චර වගේ පියෝ කොටසක්, ඒ කියන්නේ ඩැමේජ් නැති කොටසක් ගන්න පුළුවන්ද කියලා. හැම ගලෙම මෙහෙම ගන්න බෑ. සමහර ගල් වල ඒ ඩැමේජස් එකම ගන්න වෙන වෙලාවල් තියෙනවා. මේක මිට වඩා ගොඩාක් කම්ප්ලිකේටඩ්. මම මේ නිකන් ඉතා සරලව කියන්නේ. හරිද? ඉතින් අපි කරන වැඩේ ටෝච් එකක් අරගෙන මෙහෙම කරලා බලනවා. හරි මේ ගලේ මොන වගේ හරියන් වලද ඩැමේජස් තියෙන්නේ කියලා. අපි දැන් මෙතන අතර ගෙස් කිරීමක් තමයි කරන්නේ. හරි මෙතන මෙන්න මෙතන තියෙනවා. මේක එක ග්‍රේඩ්ස් තියෙනවා මේ ගල් වල. එතකොට ඒ වල පාට අනුව වෙනස් වෙනවා. දැන් මේක එහෙම ටිකක් අමාරුයි බාන. මේක තියෙනවා මේක බර්න් කරන්න හොඳ ගලක්. ඒ කියන්නේ මේවා අරන් මේවා චුවට පස්සේ එක්ස්පෝර්ට් ක්වොලිටි එකට ගන්න පුළුවන්. එක්ස්පෝර්ට් ක්වොලිටි කියන්නේ නිල් වල නම් රොයල් බ්ලූ තමයි හොඳම එක. ඒනවාට ඉතින් මේකෙත් අපිට නිල් පාට කරලා ගන්න පුළුවන්. එතකොට හැබැයි ඉතින් සර්ටිෆිකේට් එක හීට් ට්‍රීටඩ් කියලා එකේ වැටෙනවා. අපි මේකට සර්ටිෆිකේට් එකක් ගත්තා. ඉතින් මේ වගේ තැනක අපි හොයාගෙන ගිහලා හරි මෙතන මෙහෙමයි කියලා අරන් ගෙස් කරලා ගල ගන්න
එක්කෙනා තීරණය කරනවා හරි මේ ගල මට කීයකට විකුණන්න පුළුවන්ද කියලා. මැණික් ගල එක එක්කෙනා බලන ගණන් වෙනස්. මොකද එයාට සෙල් කරන්න තියෙන තැන් තියෙන සෝසස් වෙනස්නේ. හරිම මිලක් නෑ. මේ ගලේ මේ පාටට මෙන්න මේ මිල තමයි තියෙන්නේ කියලා නෑ. ඉතින් මේ හරි කම්ප්ලිකේටඩ් සබ්ජෙක්ට් එක මම මේ නිකන් උඩින් පල්ලෙන් තමයි කිව්වේ. අපි දිගටම මේ myhub එකේ වීඩියෝස් වල සහ අපේ gemso අලුත් channel එකේ වීඩියෝස් වල මේ ගැන කතා කරමු. ඒතරයි ටික දවසකට හින්දා මගේ ඩෙස්ක්ටොප් එක ගෙනාවේ නෑ. ඉතින් ඒක පොන්ට යන්නේ කට්ලට් 5ක් එක්ක. මොකද නැති කට්ලට් කෑම මං හරිම ආස කෑම. රන්දිල්ගේ බර්ත්ඩේ එකට අත සර්ප්‍රයිස් එකක් තියෙනවා. රන්දිල්ගේ නංගි සෙට් කරපු දැන් ඒකට යන්න උඩු ඩිංගාලා. ඔයාට සර්ප්‍රයිස් එක හම්බෙලා ඉවරද? ඔයාට චුට්ටක් බරක් වුණා. ඒක කොළඹ ඉන්නකොට මම උදේ කෝල් කරා. සර්ප්‍රයිස් වුණාද නැත්නම් ඔයාට මීටර් ක්ලික් වුණාද වැඩේ? ආයෙ කෝයාගේ කැමරාව දැන් ඔයා මිහිර ෆොටෝග්‍රැෆි කියලා මං ඇඩ් එකකුත් දුන්නා ෆ්‍රී. අර iPhone එකේ ෆොටෝ ගන්නවා. හායි ඉතින් මේ තිසරට මේ තිසරගේ හට මොකද රන්දිල් වෙලා තියෙන්නේ? ඇත්තට වෙලා තියෙන්නේ මේක සීන් එක එපානේ කියන්න. එපානේ කියන්න බැරි සිද්ධියක් කළා. ඇත්තට මේ ඇහැ විතරක් නෙමෙයි තව ශරීරය ඔව් තව තුවාල තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා තව ඊයේත් එකක් වුණා තව එකක්. එහෙමද? ඒක තමයි එක එක තැන් වල ගියාට පස්සේ රැට නේ. ඒක තමයි. එහෙම යන්න එපා තිසර දැන්වත් හදන්න. මෙයාගේ පොත එකක් කියනවා නියන්න මෙයා වයිෆ් මට එහෙම ආරංචි වගේ ඒක වීරක්‍රියා කරන. ෆොටෝ අප්පයියා මේ කරන්නේ නැද්ද මේ වීඩියෝස්? කරනවා. මේ ඔන්න දැන් එන්නේ. වෙලාව 10 කාලයි. අයියෝ. අපේ ජෙම්සෝ එකේ චෙක්ස් රණා මේ චෙක් එකක් තියෙනවා. මේක දාන්න පුළුවන්ද ඔයාලට? මොකද මාත් නැහැ රණා මේ ගලත් නැහැ. මේ ඔබේ කොයි account එකකට දාන්නද? good night. happy birthday. ටටා. ඔයා ලැජ්ජයිද ඔගේ හස්බන්ඩ් එක්ක ඉන්න මොකද්ද කියන්නේ? මන්නක වෙලාවටම නිදා ගන්න වෙලාවටම